Hello යාළුවනේ. ඉතින් අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා රණිය ප්‍රොඩක්ෂන්ස් YouTube channel එක වෙතට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඕනෑම music එකක් copyright දෙන්නේ නැතිව YouTube එකෙන්ම download කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. හරි මුලින්ම ඔයාලගේ web browser එක open කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන ඔයාලගේ logo එක උඩ click කරලා ඔයාලා යන්න ඕන YouTube Studio එකට. YouTube Studio එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ YouTube channel dashboard එක. ඔයාලා මෙන්න මෙතනින් මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා යන්න ඕන මෙන්න මෙතන තියෙන audio library කියලා. අන් ඒකට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් සර්ච් බාර් වගේ පොඩි ක්ලිප් එකක් තියෙනවා. මෙන්න මේකේ ඔයාලට track title ඉදන් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා attribution not required කියලා. අන්න ඒක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඒක දුන්නේ නැත්නම් ඔයා download කරන music එකට copyright වැදෙන එක වදිනවා. ඒක දීලා ඔයාලට කැමති music title එක search කරගන්න පුළුවන්. මම මෙතන උදාහරණයක් විදිහට intro කියලා search කරගන්නවා. intro කියලා search කරගෙන මං enter කරගන්නවා. enter කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේකේ ගොඩාක් music තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ first music එක උනත් play කරලා ඕන music එකක් play කරලා මේක download කරගන්න පුළුවන්. ඔයාලට ඉතින් මේකේ ඕනම music track එකක් download කරගන්න පුළුවන්. ඔයාලා යටට උනත් ගිහිල්ලා බලන්න ගොඩාක් music track තියෙනවා. ඉතින් මම උදාහරණයක් විදිහට මෙන්න මේ first music track එක download කරගන්නවා. ඔයාලට මෙන්න මෙතන තියෙනවා download කියලා option එකක්. අන් ඒ download කියන option එක උඩ click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් අපේ මේ music track එක download වෙනවා. ඉතින් මේක විනාඩියක්වත් යන්නේ නැහැ ටග් ගාලා ඩවුන්ලෝඩ් වුණා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක ප්ලේ කරලා බැලුවොත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මියුසික් එක ලස්සනට ප්ලේ වෙනවා. ඒ ඔයාලට සද්ද ඇහෙන්නේ නැතුව ඇති මොකද මම මේක ස්ක්‍රීන් රෙකෝඩ් කරන හින්දා. ඉතින් මේ වගේ වීඩියෝ තව තවත් නරඹන්න මාව subscribe කරලා එකතු වෙන්න.